අපි හැමෝම දන්න කරුණා. එතකොට ඒ මදුරු භෝජන ස්ථාන ඉවත් කර ගැනීම අපි හැමෝගෙම යුතුකම. ඒව අපට පරිසරයේ තියෙන්න පුළුවන්, නැත්නම් කලින් සඳහන් කරා වගේ ගෙවල් ඕ පරිසරවල ඇතුලේ මදුරු භෝජන ස්ථාන තියෙන්න පුළුවන්. එළිය ගත්තොත් අපි බොහෝ දුරට දකින්න ඉවතලන අයිතම, වතුර රැස් කරන භාජන, එහෙම නැත්නම් ටැංකි, එතකොට විසිතුරු භාණ්ඩ, තාවකාලිකව ඉවත් කරන ද්‍රව්‍ය, ඒ වගේ ඒවා තමයි අපේ බහුල වතුර පිරෙන්නේ සහ මදුරුව බෝ වෙන්නේ, ඩෙංගු මදුරුව. ඒ වගේම ගෙවල් ඇතුළ ගත්තොත් අපි ගොඩක් වෙලාවට දකින්නේ අපේ මුළු තැන්ගේ තියෙන සිංක් එක ලීක් වෙනවා. ඒකට ඒකට අපි භාජනයක් කියලා තියෙන එකට අපිට අමතක වෙනවා. ඒවැ මදුරු බෝ වෙනවා. ඒ වගේම අපි වතුර පෙරෙන්න අපි රැක්ස් කියලා තියෙනවා. ඒ කියන්නේ පිඟන් එහෙම වතුර ඉවත් කරන්න ඒවැ මදුරු බෝ වෙනවා. ස්පූන් හොල්ලස් එහෙම තැහැඳි වල වතුර අයින් කරන්න තියලා තියෙන ඒවා තියෙනවා. මේ අපි ගෙවල් ඇතුලේ දකින්න දේවල්. ඒ වගේම අපේ ටොයිලට්ස් වල සමහර තියෙනවා, සමහර ගෙවල් වල ටොයිලට්ස් කීපයක් තියෙනවා. ඒවා පාවිච්චි කරන්නේ නැහැ. එතකොට ඒවා වෝටර් සීල්. එතකොට ඒව මදුරු බෝ වෙනවා. ඒ වගේම සිස්ටන්, කැරිට සිස්ටන් තියෙනවා. ඒ වගේ ඒවා මදුරු බෝ වෙනවා. ඒ වගේම ෆ්‍රිජ් එකේ පිටිපස්සේ තියෙනවා තැටියක් වතුර එක් රැස් වෙන. එතකොට ඒකත් මදුරු බෝ වෙන එක ස්ථානයක්. ඔය කියන ස්ථානවල තමයි එළියේ සහ ඇතුළ ගත්තොත් ඕනම පරික්ෂයක ගියක් වෙන්න ඕනේ. ඒක පාසලක වෙන්න පුළුවන්, රජයේ හෝ පෞද්ගලික ආයතනයක වෙන්න පුළුවන්. ඒ ඕනම තැනක මේ එළියේ සහ ඇතුළ කියන තැන්වල මදුරුවන් හෝ වෙන්න පුළුවන්. එතකොට ඒවා ඉවත් කර ගැනීම, ඒ කියන්නේ ඒවා සතියකට සැරයක්වත් අපි නිරතුරුව විමසිල්ලෙන් ඉන්න ඕනේ. ඒවා ඉවත් කරගන්න විශේෂයෙන්ම මේ වගේ කාලවකවානුවක එළියේ තියෙන ඒවා වතුර රැස් වෙන තියෙන හැකියාව බොහෝතරට වැඩි. ඒක නිසා ඒවා ඉවත් කරගන්න ඕනේ. ඒත් කලින් සඳහන් කරා වගේ අපිට මේ වෙනකොට 27,600 කට වැඩි රෝගීන් ප්‍රමාණයක් වාර්තා වෙලා තියෙනවා මේ වර්ෂයේදී.